ඔයාලට අන්න ඉතින් කිව්වා වගේම අරන් ආවේ. ඔයාලගේ මූට කිසිම දෙයක් කරත් මොනවා ගෑවත් හරියන්නේ නැත්තම් අන්න ඒකට විසඳුම් තමයි මම අරන් ආවේ. ඉතින් බලමු වැඩි වෙලා ගන්න නැතුව මොකද ඔයාලට කරන්න පුළුවන් විසඳුම් කියලා. ඉතින් subscribe කරලා එකතු වෙන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝ අරගෙන මම ඉස්සරහටත් එනවා. ඉතින් ඔයාලගේ හැමට කිසිම දෙයක් ගෑවට මොන ක්‍රීම් එක ගෑවත් මොනවා කරත් අඳුරු ගතියක් තියෙනවා නම් ගාන ක්‍රීම් වලින් ප්‍රතිඵලයක් නැත්තම් ඉතින් මම මෙන්න මේ කියන විදියට ඔයාලා පටන් ගන්න කරන්න. ඉතින් මේක ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ඔයාලගේ ගන්න ප්‍රොඩක්ට්ස් තමයි වෙනස් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයිලි ස්කින් අය ඔයිලි ස්කින් වලට හරියන ඒවා ගන්න, ඩ්‍රයි ස්කින් නම් යාලා ඒ වගේ ස්කින් එකකට ගන්න, කොම්බිනේෂන් ස්කින් එකක් නම් ඒ වගේ ඒවට හරියන ප්‍රොඩක්ට්ස් අරගෙන තමන්ට හරියන ප්‍රොඩක්ට් එකක් අරගෙන ඉතින් මම මේ කියන රූටින් එක පටන් ගන්න. ඉතින් ඔයාලට ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මම අද ඔයාලට මේ කියන්නේ ලව් එසෙන්ස් එකේ මම ළඟදී පාවිච්චියට ගත්ත සෙට් එකක් ගැන. ඉතින් මම මේක කරන්නේ ප්‍රොමෝෂන් වලට නන් නෙවෙයි. මගේ තාම channel එක grow up වෙමින් තියෙන හින්දා මට කොහොමද ප්‍රොමෝෂන්ස් කරන්න බෑ. ඉතින් ඒ නිසා මම මගේ අත්දැකීම් තමයි ඔයාලට මේ කියන්නේ. ඉතින් මම මේක ළඟදී ගත්ත නිසා මේක ඇත්තටම මම දැන් අරගෙන මාසයක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඒ ටිකේ පාවිච්චි කරාම මට දැනුනේ ඇත්තට මේකේ අර ඇලර්ජි වෙන ගතිය එහෙම ගොඩාක් අඩුයි. ඉතින් ඒ නිසා මේක try කරලා බලන්න ඔයාලට ඕන නම් ඉතින් ඊළඟට මම කියන්න කොහොමද අපි ඔයාලගේ ස්කින් එක ෆ්‍රෙෂ් කරගන්නේ කියලා. ඉතින් ස්කින් එක ෆ්‍රෙෂ් කරගන්න මුලින්ම ඔයාලට ඕනේ හැමදාම ඔයාලා පාවිච්චි කරන ෆේස් වොෂ් එක. ඉතින් ෆේස් වොෂ් එකෙන් ඔයාලගේ මූණ හොඳ හොදගත්තන් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඩීප් ක්ලෙන්සිං මිල්ක් එකක් හරි ක්ලෙන්සිං මිල්ක් එකක් හරි අරගෙන ඔයාලගේ මූණ හොඳට ක්ලෙන්ස් කරගන්න. ඉතින් ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඩබල් ක්ලෙන්ස් කරගන්න. ඒ කියන්නේ දෙපාරක් ක්ලෙන්ස් කරගන්න. හොඳට ක්ලෙන්ස් කරගන්න මතක තියාගන්න. මොකද ඔයාලා හොඳට අතුල්ලලා පොඩ්ඩක් තද කරලා අතුල්ලන්න. ඒ කියන්නේ මේ මහා ගොඩක් නෙවෙයි. උනාට ඔයාගේ ස්කින් එකට දැනෙන්න හොඳට කුණු දුවිලි යන්න ක්ලෙන්ස් කරන්න. ක්ලෙන්ස් කරගෙන ඔයාලා කරන්න ඕන විශේෂ දෙයක් තමයි සෝදලා අරින්න එපා. ඔයාලා ටිෂු එකක් වගේ පිරිසිදු දෙයක් අරගෙන ඒකෙන් ඔයාලගේ ක්ලෙන්ස් කරගත්ත ටික හොඳට පිහදාලා යවලා ඔයාලගේ මූණ ඔන්න ඊළඟට සෝද ගන්න. ඉතින් සෝදගෙන ඉවරලා ඔයාලට කරන්න පුළුවන් ඔයාලගේ ස්ක්‍රබ් එක පාවිච්චි කරන එක. ඉතින් ස්ක්‍රබ් කරන්නේ අපි මැරුණාම ඉවත් කරගන්න. ඉතින් මේක ඔයාලට ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් පුළුවන් සතියට දෙපාරක් තුන් පාරක් ස්ක්‍රබ් කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් ඩ්‍රයි ස්කින් එක ගන්න තියෙන සතියට එකපාරක් වගේ කරාම හොඳටම ඇති. ඉතින් මේ මං කියන ස්ක්‍රබ් එක කරගෙනත් ඔයාලගේ කරන්න ඕනේ මුණ හොදන එක නෙවෙයි. හොඳට ටිෂු එකක් වගේ එකක් අරගෙන හොඳට පිහදාන්න. පිහදෙමින් පස්සේ හොදන්න. ඉතින් මම මේ කියන විදිහටම ඔයගොල්ලෝ කරලා බලන්න. අනිවාර්යෙන් මම ඔයාලට සාතික වෙනවා ලොකු වෙනසක් ඔයාලට බලා ගන්න ලැබෙයි කියලා. ඉතින් මම මේ පෙන්නන්නේ ඔයාලට බලා ගන්න නිකන් මම මේක කියන අතරතුරේ ඔයාලට මේ ප්‍රොඩක්ට් එකෙන් ලව් එසෙන්ස් එකේ මම කියන දෙයට අනුව ඔයාලගේ මේ බ්‍රෑන්ඩ් එක තමයි මම මේ කියන්නේ ප්‍රොඩක්ට් එක. ඉතින් ඔයාලට ඒකත් බලාගෙන ඔයාලට ඒකත් try කරලා බලන්න පුළුවන්. ඉතින් ඊළඟට අපේ ස්ක්‍රබ් එක කරගද්දී මම කියන්න විශේෂම දෙයක් ස්ක්‍රබ් කරගද්දී හොඳට නහය හරිය නිකට හරිය හොඳට තද කරලා අතුල්ල ගන්න. මොකද ඒ හරියේ ඔයාලගේ බ්ලැක් හෙඩ් වයිට් හෙඩ් එහෙම ගොඩාක් රැඳෙන්න බලනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මම කලින් කිව්වා වගේ ටිෂු එකකින් හොඳට අයින් කරලා දාන්න. ඉතින් ඊළඟ ස්ටෙප් එක තමයි ඔයාලා හොඳට මූණ හොදගත්තෙන් ස්ක්‍රබ් කරලා මූණ හොදගත්තන් පස්සේ ඊළඟට ඔයාලට කරන් තියෙන්නේ ෆේස් ටෝන් එකක් අරගෙන මම මේකේ නම් ෆේස් ටෝන් එකක් පෙන්නන්නේ නැහැ ඔයාලට. ෆේස් ටෝන් එකක් අරගෙන ටෝන කරගන්න. මොකද අපි මේ කියන්නේ පෝස් ඔක්කොම ඇරිලා තියෙන්නේ. සිදුරු ඔක්කොම අපි අරගෙනනේ දැන් තියෙන්නේ. අරගෙන ක්ලීන් කරගෙන තියෙන්නේ. ඉතින් ඒව අපි වැහුවේ නැත්තම් අපි ඊළඟට ගාන අපේ කෙමිකල්ස් ඔක්කොම හැම ඇතුළට ගිහිල්ලා ඉන්ෆෙක්ට් වෙන්න බලනවා. ඉතින් ඒ නිසා ඔයාලා අනිවාර්යෙන් ටෝන කරගන්න ස්ක්‍රබ් එකකින් පස්සේ ඊට පස්සේ ඔයාලට පුළුවන් පැක් එකක් ගන්න. මේක ස්වභාවික පැක් එකක් වුණත් ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙන්න මේ වගේ වෙළඳ පොලෙන් ගත්ත පැක් එකක් වුණත් ගා ගන්න පුළුවන්. පැක් එකකින් වෙන්නේ අපේ හැමට පෝෂණයක් දෙන එකනේ. ඉතින් පෝෂණය දීලා පැක් එක ගාලා විනාඩි 15ක් 20ක් විතර ඉන්න.
පුළුවන් නම් පැය භාගයක් විතර ඉන්න හොඳටම වේලෙනකම්. ඉතින් හොඳට වේලෙනකම් ඉඳලා පැක් එක අයින් කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ normal face wash එකෙන් ආයි මූණ පොඩ්ඩක් සෝදගෙන ඔයාලගේ ටෝන එක ආයිමත් යූස් කරන්න. ඉතින් ටෝන කරගෙන ඔයාලා ආයිමත් ඔයාලගේ ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරන්න. ඉතින් ඩේ ක්‍රීම් එකක් ගන්නෙද්දිත් හොඳට ඔයාගේ ස්කින් ටෝන් එකට හරියන්න, ඔයාගේ ස්කින් ටයිප් එකට හරියන්න මෙන්න මේ ඩේ ක්‍රීම් තෝරගන්න. ඩේ ක්‍රීම් වගේම නයිට් ටයිම් ඔගොල්ලෝ ගන්න ක්‍රීම් එකක් තෝරගනිද්දිත් එහෙම කරන්න. ඉතින් මෙන්න මේ ස්ටෙප්ස් ටික ඔයාලට සතියට පාරක් කරන්න පුළුවන් නම් ක්ලීන්සර් කරන එක, ස්ක්‍රබ් කරන එක නම් කොහොමත් අපි සතියට පාරක් කරනවනේ. පාරක් දෙකක් වගේ කරනවනේ. ඉතින් ඔයාලා පුළුවන් නම් ඩේලි ක්ලීන්සර් කරන්න දෙපාරක්. ඊට පස්සේ ඔලි ස්කින් තියෙන අය මං කලින් කිව්වා වගේ සතියට දෙතුන් පාරක් ස්ක්‍රබ් කරගන්න. ඉතින් ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් සතියට එකපාරක් දෙපාරක් ස්ක්‍රබ් කරාම හොඳටම ඇති. ඉතින් මේ රූටින් එක ඔයාලට හරියට අරන් යන්න පුළුවන් නම් ඩේලි ක්ලීන්සර් කරලා, ස්ක්‍රබ් කරන එක කරලා, ඊළඟට ඔයාලා ටෝන කරලා, ඊළඟට මොයිස්චරයිසර් එක දාලා, ඉතින් ක්ලීන් එකට මෙන්න මේ වගේ තියන් යන්න පුළුවන් නම් ඔයාලගේ අනිවාර්යයෙන්ම ස්කින් එකේ ලොකු ප්‍රතිඵලයක් දකින්න ලැබේ. අනික ඔයාලා ගන්න ප්‍රොඩක්ට්ස් උනත් ඔයාලගේ ස්කින් එකට හොඳට ඇබ්සෝබ් වෙන්නේ ඔයාලගේ ස්කින් එක හොඳට ක්ලීන් එකට තියෙද්දි. ඉතින් ඒ නිසා මම මේ කියපු දේවල් අනිවාර්යෙන් කරලා බලන්න. මම මේ වීඩියෝ එකේ පොහාට පෙන්නන්නේ මම ලව් එසෙන්ස් බෑන්ඩ් එකේ ගත්ත ප්‍රොඩක්ට්ස් ටික නිකන් ඔයාලට බලා ගන්න ඕන නිසා එළියට අරගෙන පෙන්නනවා චුට්ට. ඉතින් තවත් කියන්න ඕන දෙයක් තමයි ඔයාලා පුළුවන් තරම් මූණ අල්ලන්න නැතුවම ඉන්න බලන්න. ඔයාලා වොෂ් කරන වෙලාවට විතරක් මූණ අල්ලන්න. කුරුලෑ තියෙනවා නම් කඩන්න නැතුව පොඩ්ඩක් ඉවසගෙන ඉන්න. ඒ කුරුලෑ එන කාලේ ඉනේව අපිට ගොඩාක් නවත්තන්න අමාරුයි. කන්ට්‍රෝල් කරන එක තමයි කරන්න පුළුවන්. ඒ නිසා ඔයාලා මූණ අල්ලන්න නැතුව පුළුවන් නම් හැමදාම අයිස් කියුබ් ටිකක් ගන්න මූණට. ඒ වගේ දේවල් කරනවා නම් හැමදාම ක්ලීන්සර් කරනවා නම් උදේ හවස ස්ක්‍රබ් එකක් පාවිච්චි කරනවා නම් ඒ ඕන වෙලාවට හරියට පැක් එකක් දානවා නම් සතියට 3-4 පාරක්වත් පුළුවන් නම් හැමදාම දානවා නම් ගොඩක් හොඳයි. ඉතින් ওই ටික කරනවා නම් ඔයාලගේ මූණ ලොකු වෙනසක් දකින්න ලැබෙයි. ඉතින් ඔයාලා මේවා කරනවා වගේ විතරක් නෙවෙයි ඔයාලගේ මූණ හොඳට මොයිස්චරයිස් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් හොඳට අපි අර හොදලා අයින් කරා වගේ මූණට මොනවා හරි අර පෝෂණයක් දෙන්නත් ඕනේ. ඉතින් මොයිස්චරයිසර් එකත් ගන්න අමතක කරන්න එපා. ඉතින් නයිට් ටයිම් එකටත් ඔයාලා ඒ රූටින් එකම පාවිච්චි කරන්න. හොඳට ක්ලීන්සර් කරගන්න, ක්ලීන්සර් කරලා ටෝන කරගෙන ඔයාලගේ මොයිස්චරයිසර් එක ගා ගන්න. ඉතින් මේ ටික හරියට කරන්න ඕගොල්ලෝ ඒ ටික තමයි මට කියන්න ඕනුනේ ඔයාලට. ඉතින් මේ ටික හරියට කරන්නේ නැතුව ඔයාලගේ ස්කින් එකේ ඔයාලා මොනවා ගෑවත් වැඩක් නැහැ. මොකද ඇතුලෙන් ඔයාලගේ තියෙන කුණු නිසා. ඉතින් තවත් දෙයක් ඔයාලට කරන්න පුළුවන්. ඔයාලට මාසෙට වතාවක් ක්ලීන් අප් එකක් කරගන්න පුළුවන් හොඳ සැලුන් එකකින්. හොඳට කරන සැලුන් එකකින් ක්ලීන් අප් එකේ වැදගත්ම අයිටම් එක තමයි ඔයාලට කරන ස්ටීම් කරලා ඔයාලගේ බ්ලැක් හෙඩ් වයිට් හෙඩ් හරියට අයින් කරනවාද කියලා ඔයාලා හොඳට අවධානයෙන් ඉන්න. ඉතින් ඒක හරියට කරන සැලුන් එකක් මිසක් වෙන ඒව නම් වැඩක් නැහැ. මොකද මේ ක්ලීන්සර් කරනේවා ස්ක්‍රබ් කරනේවා අපිට ගෙදරවත් ඉඳන් කරගන්න පුළුවන්. ස්ටීම් කරලා බ්ලැක් හෙඩ් වයිට් හෙඩ් අයින් කරන එක ටිකක් තනියම කරන්න අමාරුයි. ඉතින් ඒක හරියට කරනවාද කියලා ඔයාලට දැනගන්න මම පුංචි ටිප් එකක් දෙන්න. ඔයාලට ටිකක් රිදෙන්න ඕනේ. ඒ කියන්නේ මූණට හොඳට අර එක්ස්ට්‍රැක්ටර් එකෙන් ස්ටීම් කරලා ඔයාලට බ්ලැක් හෙඩ් වයිට් හෙඩ් අයින් කරද්දී ඔයාලට ගොඩාක් රිදෙන්න ඕනේ. එහෙම රිදෙන්නේ නැත්නම් උඩින් නම් අත ගන්න. එහෙනම් ඒක හරියට අයින් වෙන්නේ නැහැ කියලා තමයි මට නම් හිතෙන්නේ. ඒ නිසා ඔයාලා ඒ වගේ හරියට කරන තැනකට ගිහිල්ලා මේ එහෙමත් ක්ලීන් අප් එකක් කරගන්න මාසෙට පාරක් පුළුවන් නම් ඒ ක්ලීන් අප් එක කරන ගමන් ඔයාලට පුළුවන් අනිත් දවස්වල මාසේ ඉතුරු දවස්වල ඔයාලට මම මේ කියපු රූටින් එක අරන් යන්න. ඉතින් ලොකු වෙනසක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මම එතකන් දැන් ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න.